नमस्कार वेवा बुदुरुनट समदा बुदुहिमि शरणयामि नमस्कार वेवा दम्रुनट समदा सदहम शरणयामि नमस्कार वेवा सांगरुनट महासांग शरणयामि नमस्कार वेवा तुनुरुनट समदाति शरण शरणयामि साधु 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 गरुतर महासंग्रहत्नी नवसराई श्रद्धावंत वासनावंत पिंगवत्नी අද දවසේ අපි මේ සූදානම් වෙන්නේ තුන් ලෝකාග්‍ර වූ ඒ භාග්‍යවත් තරහත් ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝකානුකම්පාවෙන් ජීවිත අවබෝධයේ පිණිස දේශනා කළ ශ්‍රී සද්ධර්මයේ ඉගෙන ගන්න. බුදුරජාණන් වහන්සේගේ කාලේ ඒ දඹදිව රජ කරපු රජවරු අතර කෝසල රජතුමා කියන්නේ විශේෂ රජ කෙනෙක්. කොසල් රටේ රජ කලේ පසේ නදී කෝසල රජු. මේ පසේ නදී කෝසල රජුරෝ නිතර නිතර භාග්‍යතුන් වහන්සේ මුණ ගැසුණු කෙනෙක්. එක දවසක් පසේ නදී කෝසල රජුරෝ බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙනවා. ඇවිල්ලා භාග්‍යතුන් වහන්සේට මේ කොසල් රජුරෝ කියනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ, මේ මිනිස්සුකගේ ජීවිතේ තමන්ටම අයහපත පිණිස, තමන්ටම විපත පිණිස, තමන්ටම දුක පිණිස උපදින කාරණා කොච්චරක් තියෙනවද කියලා බුදුරජාණන් වහන්සේ අහුවා. ඊට භාග්‍යතුන් වහන්සේ වදාළා, රජතුමනි, මේ මිනිස්සුකගේ ජීවිතේ තමන්ටම විපත පිණිස, දුක පිණිස කරුණු තුනක් උපදිනවා කියනවා. ඒ කරුණ තුන උපදින්නේ මේ බාහිර නෙවෙයි, තමන් තුළ. බාහිර උපදින දෙයක් නම් ඒක මොකක් හරි කරලා නවත් ගන්න පුළුවන්. නමුත් මේක මේ අපි ඇතුළේම, අපේ ජීවිත ඇතුළේම උපදින, අපිටම අයහපත පිණිස පවතින කරුණ තුන බුදුරජාණන් වහන්සේ වදාලා, රජතුමනි, රාගයේ කෙනෙකුගේ හිතේ හටගන්නේ තමාටම විපත පිණිස කියනවා. ඊළඟට ද්වේෂයේ කෙනෙකුගේ හිතේ හටගන්නේ තමන්ටම විපත පිණිස කියනවා. ඊළඟට මෝහේ මුලා වෙන ස්වභාවයේ මේ හිත ඇතුලේ හැටගන්නේ ඒ පුද්ගලයාටම විපත පිණිස කියනවා. ඔන්න ඔය තුන කියනවා, කෙනෙකුගේ හිත ඇතුලේ තමන්ටම විපත පිණිස, දුක පිණිස උපදින කරුණු තුන. එතකොට අපි කොයි කාගෙත් ওই කරුණු තුන තියෙනවා ජීවිත ඇතුලේ. කෙලෙස් දුරු කරපු රහතන් වහන්සේ නමකගේ ඇරෙන්න සියලු දෙනාගේ ওই කාරණා තියෙනවා. බුදුරජාණන් වහන්සේ වදාළේ ඒ රාගදේශ මෝහවලින් කෙනෙකුගේ ජීවිතේ විපත සදනවා. ඒ නිසා ඒ රාගදේශ මෝහ දුරු කළ යුතුයි කියලයි අපිට බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. ඉතින් ඒ අකුසල් අතරේ මම අද කතා කරන්න කල්පනා කළේ බුදුරජාණන් වහන්සේ ද්වේෂය දුරු කිරීම ගැන අපට දේශනා කරපු තුන් ධර්මයක්. ද්වේෂය කියලා කියන්නේ කිපෙන ස්වභාවය කියලා කියන්නේ අපි ජීවිතයේ දවසට එක වතාවක්වත් අඩු ගානේ සිද්ධ වෙන දෙයක් නේ. හරි අමාරුයි කිපෙන්නේ නැතුව ඉන්නවා කියන එක. මේ පුංචි කරුණුවලට අපේ හිත ඉක්මනින් කිපෙනවා. කිපුණාට පස්සේවත් සමහර විට තේරෙන්නේ මං කිපුණා කියලා. නමුත් බලන්න මේ අපේ ජීවිතේ අපි පිටිපස්සේ හැරිලා කල්පනා කළොත් එහෙම කිපුණු සිතින් කටයුතු කරලා පසුතැවෙන්න වෙන සිද්ධි කොච්චරක් අපි අපේ ජීවිතේ සිද්ධ කරගෙන ඇද්ද? සමහර ලාවට කෙනෙකුට හැරිලා කල්පනා කරද්දී හිතෙනවා
අපරාධි මං අර වෙලාවේ තරහ ගත්තේ. ඒ තරහ අරගෙන මං මේ වචනේ නොකිය හිටියනම් හොඳයි, අපරාධේ වචනේ කිව්වේ කියලා අපිට හිතෙන්නේ නැද්ද? අපිට හිතෙනවා. ඊළඟට අපරාධි මං තරහ ගිහිල්ලා දබර කළේ, ඒ වෙලාවේ මං දබර නොකර හිටියනම් කොච්චර කත්ද කියලා හිතෙන්නේ නැද්ද මිනිස්සුන්ට? අපිට හිතෙනවා. ඒ වුණාට එහෙම හිතෙනකොට අපි ප්‍රමාදයිද අප්‍රමාදයිද? ඔය හිතෙනකොට අපි ප්‍රමාද වෙලා අපි හිතට ආපු දේශයට යට වෙලා ඒ දේශ සහගත සිතින් එක්කෝ වචන කතා කරලා එක්කෝ ඒ දේශ සහගත සිතින් ක්‍රියා කරලා එතකොට අපි පරක්කු වැඩි. මේ දේශය කියන එක අපේ හිතේ හටගන්න එක නවත්තන එක දේශිදය නෙවෙයි, මේ අකුසල් අපේ හිතේ හටගන්නවා. ඒ හටගන්න අකුසලයට යට වුණොත් බුදුරජාණන් වහන්සේ දේශනා කළා මේ දේශයේ තියෙනවා කියන ස්වභාවය. දේශයෙන් කෙනෙක් යට වුණාම මේ එයාට තමන්ගේ අර්ථය තේරෙන්නේ නැහැ කියනවා. තමන්ට යහපත පිණිස හිතන්න එයාට බෑ කියනවා. දේශයෙන් යටවිච්ච පුද්ගලයාට අනිත් අයට යහපත පිණිස හිතන්න බෑ කියනවා. දේශයෙන් යටවිච්ච පුද්ගලයාට මේ දෙපැත්තටම යහපත පිණිස හිතන්න බෑ කියනවා. දේශය ආදීනවයක්. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාළා මේ දේශයේ හිත යටවිච්ච කෙනා සුචරිතය දුෂ්චරිතය කියන දෙක අඳුන ගන්න දක්ෂෙක් වෙන්නේ නෑ කියනවා. එතකොට එයා සුචරිතය මේක කියලා දන්නෙත් නෑ, දුෂ්චරිතය මේක කියලා දන්නෙත් නෑ. ඒ නිසා එයාට ඕනේ තරම් ඉඩ තියෙනවා සුචරිතය අත්හැරලා දුෂ්චරිතය හැසිරෙන්න මේ දේශයෙන් හිත යට වුණාම. ඒ නිසා මේ දේශය කියලා කියන්නේ අපේ ජීවිතයට විශාල අයහපතක් උපදින දෙයක්. බුදුරජාණන් වහන්සේ ඒ නිසා දේශනා කළා දෝසෝකෝ භික්කවේ අන්ධකරණෝ. මහණෙනි මේ දේශය කියලා කියන්නේ මේ මිනිස්යාගේ සිත ඇස අන්ධ කරන දෙයක්. මිනිස්යාගේ ඇස කියලා කියන්නේ නුවණැස. අපි මේ ඇහැට මේ බාහිර තියෙන මේ මස ඇස අන්ධ වුණා කියලා ඒකෙන් අපිට විශාල අයහපතක් වෙන්නේ නැහැ. මස ඇස අන්ධ වුණා කියලා ඒ හේතුවෙන් කෙනෙක් නිරේ තිරිසන් යෝනි උපදින්නේ නැහැ. නමුත් නුවණැස අන්ධ වුණොත් එහෙම ඒක යාට නිරේ තිරිසන් යෝනි සතර අපාය යන්න හේතු වෙනවා. ආන්න ඒ නුවණැස මේ දේශය විසින් අන්ධ කරලා දානවා. අචක්කු කරනෝ මේ දේශය විසින් ඒ නුවණැස නැති කරලා දානවා. අඥාන කරනෝ දේශය විසින් මේ මිනිස්යාගේ නුවණ නැති කරලා අඥානේ කරනවා කියනවා. ඊළඟට පඤ්ඤා නිරෝධිකෝ නුවණ නැති කරලා දානවා. විඝාත පක්ඛිකෝ දේශය විසින් අපිව දුකට ඇදලා දානවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා දෝසූකෝ භික්කවේ මහණෙනි මේ දේශය කියලා කියන්නේ මේ අනිබ්බාන සංවත්තනිකෝ නිවන් දකින්න තියෙන අවස්ථාව අහිමි කරන අකුසලයක් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒ නිසා මේ දේශය දුරු කිරීම ගැනයි අපේ ශාස්ත්‍රඥ වහන්සේ සතුටුනේ. ඒ දේශය දුරු කරන්නයි බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කොට වදාළේ. එතකොට බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකෙක් එයා මේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකත්වයට පැමිණියා නම් ඒ කෙනා නිතර මහන්සි වෙනවා මේ දේශය දුරු කරන්න. මොකද දේශයේ තියෙද්දි අපට සැප තියෙනවද? දේශයේ තියෙන වෙලාවෙ කිසි සැප නැහැ. දේශයෙන් ඔබ හොඳට කල්පනා කරලා බලන්න, අපිට තරහ ගිහිල්ලා කිපිලා හිටපු දවසක අඩුම් ගානේ වෙන දෙයක් ඕනේ. පාඩුවේ නිදාගන්න පුළුවන්ද? පාඩුවේ නිදාගන්න බෑ. අරකමයි කැරකි කැරකි හිතට එන්නේ. එතකොට දේශය කියන්නේ විශාල පීඩාවක්. එනිසා බුදුරජාණන් වහන්සේගේ මේ දේශය කියන එක මේ ලෝකේ මාර්ගඵලලාභී අනාගාමී ශ්‍රාවකයන්ට රහතන් වහන්සේලාට ඇරෙන්න අනිත් සියලු දෙනාට මේ ලෝකේ තියෙනවා. එනිසා මේ දවසක් දෙවි කෙනෙක් ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ අහනවා, කිංසු ජත්වා සුඛං සේති, ස්වාමීනි මේ සනීපිට නිදියන්න ඕන නම් මොකද්ද පුච්චල දාන්නේ? කිංසු ජත්වා න සෝචති, ස්වාමීනි ශෝක කරන් නැතුව ඉන්න ඕන නම් මොකද්ද පුළුස්සන්න ඕනේ කියලා බුදුරජාණන් වහන්සේ ඇහුවා. මේ ඇහුවේ දෙවි කෙනෙක්. එතකොට දෙවියන්ටත් ඒ ප්‍රශ්නේ තියෙනවා. සනීපෙට ඉන්න බෑ, සනීපෙට නිඳ යන්නේ. ඇයි? කෙලෙස් වලින් දැවෙනවා. කෙලෙස් වලින් දැවෙන කෙනෙකුට සනීපෙට නිදියන්න පුළුවන්කම නෑ. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා හරි ලස්සනට බුදුරජාණන් වහන්සේ වදාලා, කෝදං ජත්වා සුඛං සේති, ක්‍රෝධය පුළුස්සපු කෙනා සනීපෙට නිදියනවා. කෝදං ජත්වා න සෝචති, ක්‍රෝධය නසා දැම්මුත් එහෙම
එයාට ශෝක කරන්න දෙයක් නෑ කියනවා. කෝදස්ස විසමූලස්ස මදුරග්ගස්ස දේවති. මේ ක්‍රෝධය කියන එකේ තියෙනවා කියනවා විසමුල්. ඒ වගේ මිහිරි අග තියෙනවා. විසමුල් කියලා කියන්නේ මේ ක්‍රෝධය කියන එක අභ්‍යන්තරේ හටගන්නවා. අභ්‍යන්තරයේ පුද්ගලයෙක් කෙරෙහි මේ ක්‍රෝධය හටගන්නවා. ඒ ක්‍රෝධ විස ඇතුළි තියෙනවා. ඒ ක්‍රෝධ විසින් යුක්තව එක්කෝ එයාට බයිනවා අපි. එක්කෝ එයාට පහර ගහනවා. එක්කෝ එයාට වෙන කවුරු හරි ලව්ව කරදර පීඩා කරනවා. ඒකල සතුට වෙනවා. ඒ නිසා කියනවා විස අග තියෙනවා, මේ විස මුල් තියෙනවා, මිහිරි අග තියෙනවා. අර ක්‍රෝධයෙන් යුක්තව කටයුතු කරලා සතුට ලබනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළා ආන්න ඒ ක්‍රෝධයේ කෙනෙක් පුළුස්සල දැම්මොත් එයාට සනීපෙට නිදා ගන්න පුළුවන් කියලා. ඉතින් ඒ ක්‍රෝධය දුරු කරනවා කියන එක අපිට මේ හිතන තරම් පහසුවෙන් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. නමුත් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ කෙරෙහි කෙනෙක් ශ්‍රද්ධාව පිහිටුවාගෙන මෙහෙම කළොත් හරි කියලා විශ්වාස කරලා බුදුරජාණන් වහන්සේ වදාළ දේ කළොත් එයාට පුළුවන් මේක කරගන්න. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ දේශනාවක දේශනා කළා මේ ක්‍රෝධය අපිට හතගන්න ආකාර තියෙනවා කියනවා. දේශය කියන එක අපේ හිතට එන ආකාර තියෙනවා කියනවා. ඒ සූත්‍රය නම අගාත වත්තු කියලා. ඒ සූත්‍ර දේශනාව බුදුරජාණන් වහන්සේ වදාලා මේ මිනිස්සය කිපෙනවා කියනවා මෙහෙම. මට අයහපත කළා කියලා තව කෙනෙක් ගැන කිපෙනවා කියනවා. දැන් මේ ලෝකේ අපි එහෙම කිපෙන්නේ නැද්ද? මට අයහපතක් කළා අසවලා කියලා අපි කරපු දෙයක් ගැන හිතලා කිපෙනවා. එතකොට ඒ කිපෙන එක විදියක්. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා මට අයහපත කරනවා, මට විපත කරනවා කියලා වර්තමානයේ සලකලත් කිපෙනවා කියනවා. ඕනෝයි මිනිස්සයා මට අයහපත කර කර ඉන්නේ මේ කියලා අපි කිපෙනවා. ඒකත් අපේ හිත කිපෙන ස්වභාවයක්. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා ආය හිතනවා කියනවා මට මෙයා අයහපත කරાવી කියලා අනාගතය ගැන හිතලා කිපෙනවා. මේ මිනිස්සයා නම් මට අයහපත කරයි කියලා හිතලා ඕන්න එයාට ක්‍රෝධ කරනවා. මේ අපේ හිතේ තරහ හට ගන්න ආකාරය. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා තව හට ගන්නවා. කොහොමද? මගේ හිතවත් කෙනාට අයහපත කළා කියලාත් කිපෙනවා කියනවා. දැන් අපිට හොඳ සමීප මිත්‍රයෙක් ඉන්නවා. ඒ මිත්‍රයාට කෙනෙක් අකටයුතුකමක් කරනවා. එතකොට එයා අපිට අකටයුතුකමක් කරේ නැහැ. නමුත් අපි ඒ කෙනා ගැන කිපෙනවා මෙයා මගේ යාළුවට අයහපතක් කළා කියලා අපි කිපෙනවා. ඒක බුදුරජාණන් වහන්සේ වදාළේ එහෙමත් කෝපය හට ගන්නවා. ඊළඟට මගේ හිතවතාට අයහපත කරනවා කියලාත් අපි කිපෙනවා. ඊළඟට මගේ හිතවතාට අයහපත කරාවි කියලාත් කිපෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා තවත් කිපෙනවා කියනවා මගේ අයහපත් මගේ අමිත්‍රයාට මේ කෙනා යහපත කළා කියලාත් හිත කිපෙනවා කියනවා. තේරෙනවද කීප එක? දැන් අපි සතුරු කෙනෙක් ඉන්නවා. අපි වැඩි කැමති නැති කෙනෙක් ඉන්නවා. ඕන් අපි කැමති නැති කෙනත් එක්ක අපි දකිනවා තව කෙනෙක් කතා කර කර සතුටු වෙන්න. එතකොට ඕන් අපිට හිතට දුකක් එනවා. මෙයා මේ මගේ හතුරත් එක්ක නෙමෙයි කතා කරන්නේ කියලා අර පුද්ගලයාත් එක්ක අපි ගැටෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා ඒකත් මේ හිතේ ක්‍රෝධය හට ගන්න ආකාරයක්. බලන්න අපි කල්පනා කරලා බැලුවොත් ওই ආකාර ඔක්කෝගෙම අපේ හිත කිපිලා නැද්ද? මේ වෙනකන් අපි ජීවිතේ කල්පනා කරලා බැලුවත් මේ ටික කාලෙටත් ওই කරුණු ඔක්කෝම අපේ හිත ඇතුලේ හටගෙන තියෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා ඒ හටගන්න ක්‍රෝධය නුවණැති කෙනා විසින් දුරු කළ යුතුයි. බුදුරජාණන් වහන්සේ මේ ඉන්න මෙහෙම දේශනා කළා. අද අපි ඉගෙන ගන්නේ ඒ මේ ක්‍රෝධය දුරු කිරීම ගැන, දේශේ දුරු කිරීම ගැන බුදුරජාණන් වහන්සේ විසින් දේශනාකට වදාළ ඉතාම සුන්දර දේශනාවක්. මේ දේශනාව තියෙන්නේ අංගුත්තර නිකාය කියන උතුම් පොත් වහන්සේගේ තුන්වෙනි කොටසේ පඨම අගාත පටිවිනේ සූත්‍රය. මේකේ නම අගාත පටිවිනේ. ඒ අගාත පටිවිනේ සූත්‍රවල පළවෙනි සූත්‍රය පඨම අගාත පටිවිනේ සූත්‍රය. අගාත පටිවිනේ කියලා කියන්නේ දේශේ දුරු කිරීම. බුදුරජාණන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාමයේ වැඩඉද්දී මේ දේශනාව කළේ. බුදුරජාණන් වහන්සේ වදාලා පංචමේ භික්කවේ අගාත පටිවිනය යත්ත භික්කුණෝ උප්පන්නෝ අගාතෝ සබ්බසෝ පටිවිනේ දබ්බෝ. මහණෙනි, මේ
යම් භික්ෂුවක් තුළ හටගත්ත දේශේ දුරුකළ යුතු අවස්ථා පහක් තියෙනවා කියනවා. කත මේ පංච මොනවදේ පහ. යස්මින් භික්කවේ පුද්ගලේ අගාතෝ ජායේත. මහන් යම් පුද්ගලයෙක් කෙරෙහි තව පුද්ගලිකු ගිහිතේ දේශයක් හටගන්නවා කියනවා. දැන් එතකොට දේශේ හටගන්නේ මොන කරුණු මුල් කරගෙනද? අර අපි මුලින් කතා කරපු ওই කරුණු නමේ මුල් කරගෙන අපේ හිතේ මේ දේශේ කියන එක හටගන්නවා. මේ දේශේ හටගද්දී බුදුරජාණන් වහන්සේ වදාලා ඒ වෙලාවට එයාට කරන්න පුළුවන් කියනවා ඒ ද්වේෂය දුරු කරන්න. මෙත්තා තස්මින් පුද්ගලේ භාවේ තබ්බා. ඒ පුද්ගලයා කෙරෙහි මෙත් සිත වඩන්න කියනවා. එතකොට තමයි ඒ ද්වේෂසිත දුරු වෙලා යන්නේ කියනවා. දැන් අපේ ජීවිතේ අපිට ද්වේෂහිත ඇති කරගන්නේ නැතුව ඉන්න පුළුවන්කම නෑ. අපිට මේ ආකාර ඕන එකකින් එකපාර ද්වේෂය කියන එක හිතට එන්න පුළුවන්. නමුත් දේශය කියන එක හිතට ආවා කියලා ඒක තමන් ගෙනෙන්න පිට කවුරුත් දන්නවද? ඒක තමන් ගෙනෙන්න පිට කිසි කෙනෙක් දන්නේ නැහැ. නමුත් ඔන්න ආපු දේශයට අපි යට වෙනවා. යට වෙලා ඒ දේශෙ හිතින් අපි කිපෙනවා. කිපිලා ඕන්න එක්ක කිපිච්චි බව පෙන්නනවා. අමනාප බව පෙන්නනවා. දේශයට යට වෙච්ච කෙනාගේ ස්වභාවයන්නේ නේ. ඒ අමනාපකම යා එක්ක ඇහිබම හකුළුවලා එක්ක කට ඇද කරලා ඒක පේනවා. එතකොට ඕන්න තේරෙනවා ආන්න මෙයා කිපුණා. එතකොට එතන අරුබුදයක් නේ. ඊළඟට එක්කෝ ඒ කිපිච්ච හිතින් අපි වචනය කියනවා. එක්කෝ ඒ කිපිච්ච හිතින් අපි යාට පාරක් ගහනවා. එතනින් පස්සේ ප්‍රශ්නේ හැදිලා ඉවරයි. ඊට කලින් තමයි එතකොට විසඳුම හදන්න තියෙන්නේ. ඒ කියන්නේ විසඳුම හොදෙන්න තියෙන හොඳම තැන කොතනද? දේශේ හටගන්න තැනනේ. දේශේ හටගන්නේ මේ හිතේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළ බලන්න කොච්චර මේ පැහැදිලි විදිහට උන්වහන්සේ අකුසල් කුසල් කියන දෙක හඳුනාගෙන ඉන්නේ නැද්ද? බුදුරජාණන් වහන්සේ දේශනා කළා කෙනෙක් කෙරෙහි හිතේ දේශයක් හටගත්තොත් එහෙම ඒ හටගත්ත මොහොතේ ඒ පුද්ගලයාට මෙත්සිත වඩන්න කියනවා. එතකොට අපි අන්න අර අපේ හිතේ හටගත්ත දේශ අකුසලයට මෛත්‍රිය කියන කුසලයෙන් ආදේශ කරනවා. එතකොට ඒ ද්වේෂය කියන අකුසලයට පවතින විදිහ නෑ. අපි මේ පුද්ගලයා ගැන හිතනවා මේ පුද්ගලයා සුවපත්ත්වවා, මේ පුද්ගලයා සුවපත්ත්වවා කියලා අපි යාට මෙත් සිත වඩනවා. මේ කෙනා වෛර නැත්තික් වෙත්වා, මේ කෙනා තරහා නැත්තික් වෙත්වා, ඊරිසියා නැත්තික් වෙත්වා, දුප්පීඩා නැත්තික් වෙත්වා, සුවසේ ජීවත් වෙත්වා, සාන්ත සුවයට පත්ත්වවා කියලා අපි මෙත් සිත පුරුදු කරනවා. එතකොට මෙත් සිත පුරුදු කරන්න පුරුදු කරන්න අර හිතේ හටගත්ත දේශයට ප්‍රකට වෙන්න විදිහක් නැහැ. ඒ දේශේ ටික ටික යටපත් වෙලා යනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළා නෙමෙයි අකුසල් එහෙම ලේසියෙන් නවත්තන්න පුළුවන්කම නැහැ. හිත කියන එක මේ වගේ කියනවා. ඔන්න ගවීක් දක්කයි යනවා කියනවා. හොඳට ගොයම හැදිලා තියෙන නියරක් මැදි. එතකොට දෙපැත්තෙම තියෙන්නේ ගොයම්. එතකොට ගවයා මේ ගොයම දිහා බලන්නේවත් නැතුව යන්නේ නැහැ නේ. එතකොට ගවයා යන යන අඩියක් අඩියක් පාසයන් අර දෙපැත්තේ තියෙන ගොයම දිහාවට හොම්බ දානවා. දානකොට පිටිපස්සේ යන කෙනා දැනගන්න ඕනේ මේ ගවයාට මේ තනකොළ කණ්ඩ දුන්නොත් මෙතන විනාශයක්. ඒ නිසා මෙයාව කෙලින් පාරේ මං එකයි යන්න ඕනේ කියලා. එතකොට එයා වමට හැරෙනකොට කෙවිට අරගෙන වම් පැත්තට ගහනවා. එතකොට ඕන ගවයාට තේරෙනවා මේ මට කිව්වේ හොම්බ දාන්න එපා කියලා කිව්වේ කියලා. ඔන්න ගවයා තව ටික දුරක් යනවා. නමුත් ගවයාට මේක මතක නෑ. ආයෙ අනිත් පැත්තෙන් හොම්බ දානවා. එතකොට ආයෙ ගහන්න ඕනේ කෙවිතේ. බුදුරජාණන් වහන්සේ දාලා මේ විදිහට තමයි මේක කරන්න තියෙන්නේ. එතකොට අපේ හිතේ දේශේ හටගන්න මොහොතක් පාසා අපේ ගාවක් තියෙන්න ඕනේ එක කෙවිතක්. මොකන්ද? මෛත්‍රිය කියන දේ. ඒ මෛත්‍රිය තියෙනකොට අපි අර අකුසලයට ඒ මෛත්‍රිය පහර ගහනවා. එතකොට ඒ අකුසලයට රඳින්න විදිහ නෑ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ මෛත්‍රිය කියලා කියන්නේ අපේ හිතේ හටගන්න දේශය දුරු කරගන්න අපිට තියෙන එක විදිහක්. දැන් බලන්න අර එක තැනක තියෙන්නේ මේ මෛත්‍රිය වඩපු කාන්තාවක් කෙරෙහි කිපිච්චි කාන්තාවක් මේ නටන තෙල් වාදනයක් අරගෙන මේ කාන්තාවගේ ඇඟට හලන්න එනවා කියනවා. ඔබ අහලදී මෛත්‍රිය ආනිසංසයක් තියෙනවා. මෛත්‍රිය වඩන කෙනෙකුට නාස අග්ගිවා විසංවා සත්තංවා කමති.
එයාට ගින්නෙන්වත් වසවිසින්වත් අවියාවිදින්වත් හානිය කරන්න බෑ කියනවා. ඒක මෛත්‍රිය කියන ගුණධර්මයේ තියෙන අනුභවය. ඒක කරන්න බෑ කියනවා. එතකොට අර කාන්තාව මේ නටන තෙල් එකක් අරගෙන දුවගෙන එන ඈත ඉඳලා. එතකොට බලන්න මේ කොච්චර මෙත්සිතක් තිබුණද කියන්නේ. ඒ කාන්තාව මේ අරයා පන්නගෙන එනකොට දුවගෙන ගියේ නෑ බේරෙන්න. එතනම වාඩි වුණා. වාඩි වෙලා ඒ වෙලාවේ එතනම වාඩි වෙලා අර කෙනා කෙරෙහි තනි මෙත්සිත වැඩුවා. අනේ මේ කාන්තාව සුවපත් වෙත්වා කියලා මෙත්සිත වැඩුවා. ඒ මෙත්සිත වඩපු වෙලාවේ අරේ අර නටන තෙල් එක අරගෙන ඇවිල්ලා ඇඟට හලනවා. සාමාන්‍ය නටන තෙල් එකක් අපේ ඇඟට හැලුණොත් සම්පූර්ණ ඇඟ අඳුන ගන්න බැරි විදිහට විරූපීල යනවා. නමුත් මේ වතුර පාරක් ගලාගෙන යනවා වගේ මේ කාන්තාවගේ ඇඟ දිග ගලාගෙන ගියා. එතකොට ඒක කරන්න මේ ලෝකේ වෙන කිසි දෙයකින් බෑ. ඒක කරන්න පුළුවන් වෙන්නේ මෛත්‍රියෙන්. ආන්නේ මෛත්‍රිය අපිට තරහා ඇතිවිච්ච පුද්ගලයා කෙරෙහි වඩලා ඒ කෙනා කෙරෙහි හටගත්ත දේශය දුරු කරන්න කියලා බුදුරජාණන් වහන්සේ මේකේ වදාලා. එතකොට ඒ තමයි අපි හිතේ හටගන්න දේශය දුරු කරන්න තියෙන පළවෙනි ආකාරය. ඊළඟට වදාලා යස්මින් භික්කවේ පුද්ගලෝ ආගාතු ජායිත. ඕන තවත් පුද්ගලයෙක් කෙරෙහි අපේ හිතේ දේශය හටගන්නවා. අර කියපු කරුණු නමයෙන් මොකක් හරි හේතුවකින් ඕන්න අපේ හිතේ එක පාර තරහක් ඇති වුණා. ඒ තරහ ඇති වුණයින් පස්සේ කරුණා තස්මින් පුද්ගලී භාවය තබ්බා. ඒ කෙනා කෙරෙහි මොකද කරන්න තියෙන්නේ? මෙත්සිත වඩන්න නැත්තම් කරුණාව වඩන්න කියනවා. කරුණාව කියලා කියන්නේ මොකද්ද? කරුණාව වඩනවා කියලා කියන්නේ ඕ කරුණා භාවනාව බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒ කෙනාගෙන පතුරවන්න කියනවා. අනේ මේ පුද්ගලයා නිදුක් වෙත්වා, නිරෝග වෙත්වා, සුවපත් වෙත්වා, දුකින් මිදෙත්වා, නිවන් දකිත්වා කියලා ඇති හිතනවා. මේක ලේසියෙන් කරන්න පුළුවන් දෙයක්ද අමාරු දෙයක්ද? අමාරු දෙයක්. කිපිච්චි කෙනා කෙරෙහි මේක අපිට කරන්න තියෙන්නේ. නමුත් අමාරු වුණත් ශ්‍රද්ධාවන්ත කෙනා, බුදුරජාණන් වහන්සේගේ අවබෝධය අදාහගන්න කෙනා මේ දේ කරනවා. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ මේක කරන්න බැරි නම් බුදුරජාණන් වහන්සේ අපට දේශනා කරන්නේ නෑ. බුදුරජාණන් වහන්සේ වදාළනේ බුදුරජාණන් වහන්සේ නමක් දේශනා කරන්නේ කරන්න පුළුවන් දෙයක්, ප්‍රායෝගික දෙයක්. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කළා ඒ විදිහට කරුණාව වඩද්දි ඒවන් තස්මින් පුද්ගලේ ආගාතු පටිවිනී තබ්බෝ. ඕන්න ඔය විදිහට ඒ කෙනා කෙරෙහි හටගත්ත මේ පටික සිත දේශය දුරු වෙලා යනවා කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. ඊළඟට අපිට කරන්න තියෙනවා යස්මින් වික්කවේ පුද්ගලේ ආගාතෝ ජායේත. ඕන්න තවත් පුද්ගලයෙක් කෙරෙහි අපේ හිත ඇතුලේ තරහ කඩගත්තා. එතකොට ඒ වෙලාවේ අපි ඔන්න මෛත්‍රිය වැඩුවෙත් නැහැ කියන්නේ. අපි කරුණාව වැඩුවේ නැහැ. එහෙමනම් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා උපේක්ඛා තස්මින් පුද්ගලී භාවිතබ්බා. ඒ කෙනා කෙරෙහි උපේක්ෂාසිත පිහිටවන්න කියනවා. උපේක්ෂාසිත පිහිටවනවා කියන්නේ ඒ කෙනාගේ ඒ ක්‍රියාව ගැන අපි මධ්‍යස්ත වෙන්න ඕනේ. මධ්‍යස්ත වෙලා ඒ කෙනා ගැන මධ්‍යස්ත හිතකින් බලන්න ඕනේ ක්‍රියාව ගැන. බුදුරජාණන් වහන්සේ උපේක්ෂා භාවනාවෙන් දේශනා කළා. අපිට කල්පනා කරන්න කියනවා ඒ උපේක්ෂාව වඩන්න තියෙන බාහිර කෙනෙක් ගැන නෙමෙයි, තමන්ටම. එයාට හිතන්න කියනවා මං මේ ලෝකේ හටගන්න ලාභ වලින් මං සතුටටපත් නොවෙම්වා. ඊළඟට මේ අලාභ වලින් දුකටපත් නොවෙම්වා. නින්දා වලින් පීඩාවටපත් නොවෙම්වා. ප්‍රශංසාවෙන් උද්දාමයටපත් නොවෙත්වා. ඊළඟට යසසින් සතුටු නොවෙත්වා. ආයසින් දුක් නොවෙත්වා. දුක ලැබෙන විට පීඩාවටපත් නොවෙත්වා. සැප ලැබෙන විට සතුටටපත් නොවෙත්වා කියලා තමන් ගැන උපේක්ෂාසිතක්. අටලෝ දහමින් මොකක් ආවත් උපේක්ෂාසිතක් පිහිටවන්න කියනවා. ඒ උපේක්ෂාවෙන් පුළුවන් කියනවා උපේක්ෂාව තුළ පිහිටලා අර හටගත්ත පටිග සහගත හිතවිල්ල ඒ අකුසලේ අපිට දුරු කරලා දාන්න. ඒ තමයි තුන්වෙනි ආකාරය. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යස්මින් වික්කවේ පුද්ගලී ආගාතෝ ජායේත. ඕන්න තවත් අවස්ථාවක පුද්ගලයෙක් කෙරෙහි අපේ හිතේ තරහ සහගත හිතුවිල්ල හට ගන්නවා. අන්න ඒ වෙලාවේ අපිට කරන්න කියනවා අසති අමනසිකාරෝ තස්මින් පුද්ගලී ආපජ්ජතබ්බෝ. ඒ කෙනා ගැන සිහි කරන්න එපා කියනවා.
ඒ කෙනා ගැන මෙනෙහි කරන්න එපා කියනවා. ඒක කියනවා ඊළඟට තරහ දුරු කරගන්න තියෙන ක්‍රමේ. ඔන්න ඒක අමාරු දෙයක් නේ. දැන් සාමාන්‍යයෙන් අපි තරහ ගියයින් පස්සේ අපිට එන්නේ මේ තරහගේ සිතුවිල්, ඒ සිදුවීම. අසබලාමට මෙහෙම කිව්වනේ. එයා ඒ විලාවේ කරපු වැඩේ ගැලපෙන්නේ නෑනේ කියලා අපේ හිතට ඒකම ආයේ කැරකි කැරකි එනවා. එතකොට මේ ඒ කැරකි කැරකි එන එකම තමයි අපේ හිතේ හටගත් ද්වේෂයට පොහොර දාන්නේ. ඒක ආයෙ පාරක් එනකොට ආයෙ කිපෙනවා. දැන් අර අර විදුඩුබ ශාක්‍යගේ සිද්ධීදී ඔබට මතක ඇති විදුඩුබ ශාක්‍ය අර මේ මේ ශාක්‍ය පිරිස මරන්න යනකොට එයා ඒ එක සිතුවිල්ලක් මේ හිතේ අරගෙන ඒකින් දුෂ්ට වෙලා තමයි මරන්න යන. එතකොට පළවෙනි පාර නවත්තනවා. බුදුරජාණන් වහන්සේ වැඩම කරලා අර කොළ නැති රුක් සෙවණක වැඩ ඉඳලා බුදුරජාණන් වහන්සේ ඒ කොළ නැති රුක් සෙවණේ වැඩ ඉන්නකොට මේ මද්දහනේ මේ විදුඩු ප්‍රශාක්‍ය ගිහිල්ලා අහනවා, ස්වාමීනි මේ මද්දහනේ හෙවණක් නැති ගහක් යට ඇයි ඔබ වහන්සේ? එතකොට කියනවා, කුමාරේනි මාගේ ඥාතීන් අනතුරකට පත් වෙන්න තියදී මං කොහොමද හෙවණක් යට ඉන්නේ කියලා කියනවා. ඕන එතකොට අර තරහ දුරු කරගෙන ආයෙනවා. නමුත් ආයෙ මෙනෙහි කරන්නේ මොකද්ද? ඕ මේ ශාක්‍ය වංශයේ එවුන් මට මෙහෙම කළා කියලා හිතනවා. හිතනකොට ඕන ආයෙ ආයෙ අර දේශයට පොහොර ලැබෙනවා. එතකොට ආයෙ කිපෙනවා. එතකොට මේ ස්වභාවයේ දැන් මේවා මේ සුළු දේවල් නෙවෙයිනේ. දේශය නිසා මේ ලෝකෙ කොච්චර ප්‍රශ්න හටගන්නවද? මේ හිතක හටගන්න හිතුවිල්ලක් නිසා කොයිතරම්නම් ගැටලු මේ ලෝකේ හටගන්නවද? ඒ ගැටලු නිසා මේ කොයිතරම්නම් පව් අයහපත පිණිස පවතින දේවල් මේ මිනිස්සය කරගන්නවද? එතකොට ඒ කරගත්තායින් පස්සේ ආයි පිළියම් කරන්න කිසි කෙනෙක් නෑ. දැන් බලන්න අර එක සිදුවීමක් සිදු වුණා. මේ අපි අහලා තිනවා මේ ලංකාවෙම ඒ පුතා තාත්තත් එක්ක දබර වුණා. එතකොට ඒ පුතා තාත්තත් එක්ක දබරුනේ මේ ඉඩමක ප්‍රශ්නයකට. එතකොට මේ තාත්තා ඒ ඉඩම ලියලා දෙන්නේ මොකද මේ පුතා ඒ ඉඩම අරගෙන බීලා ඒක විනාශ කරනවා. ඒ නිසා ඒ ඉඩම ලියලා දෙන්නේ. ඒකට තාත්තා කිරි කිපුණා. තාත්තා කිරි කිපිලා ඒක අවස්ථාවක තාත්තත් එක්ක දබරයක් මේ දෙන්න ඇති වෙනකොට තාත්තාට ගහපු වාරකින් තාත්තා මැරිලා. තාත්තා මැරුණා කියලා කිසි කෙනෙක් දන්නේ නෑ. මේ පුතා මොකද කරේ? මෙයා කොච්චර මේ දේශී කියන එක අන්ධ කරනවද? කියන්නේ මිනිස්සයව කියන්නේ කිසි දයක් හඳුනගන්න බැරි පුද්ගලෙක් කරනවා. මෙයා මේ තාත්තගේ මරණේ හොයන්න බැරි වෙන්නේ. දැන් මේක කොහේරි වැලලුවක් ගඳ ගන්නවා. කොහේරි වීසිකරුත් එහෙම මේ හොයන්න පුළුවන්. ඒ නිසා මෙයා කරේ මේ තාත්තගේ මිනිය මැස්සෙ එල්ලුවා. දුම් මැස්ස කියලා තියෙන අර ගෙවලනේ. ඒ දුම් මැස්ස එල්ලලා මෙයා හැමදාම මේ අරක්කු බෝතලයක් අරන් එනවා. අරක්කු බෝතලයක් අරන් ඇවිල්ලා මේ අරක්කු බොන්නේ තාත්තගේ මස් වලින්. එතකොට ඒක කරේ අර දේශයට යටවිචි හිතින්. පස්සේ දේශයට අනුවමයි මෙයා ක්‍රියා කරන්නේ. එතකොට පොලිසියෙන් ඒක අල්ලගෙන එනකොට සතියකට විතර පස්සේ ඒ වෙනකොට තාතගේ කකුල් දෙක ගාවට එනකන් ඔක්කොම ටික කාලා දැන් තව ටික කාලයක් ගියා නම් තාතට උනේ මොකද්ද කියලා හොයන්නේ බෑ. බලන්න එතකොට දේශීට යටවිච්චි මොහොතේ දේශී හිතට ආපු මොහොතේ එයාට පිළියමක් කරා නම් කරන්න තිබුණා. නමුත් දේශීන් හිත යට වෙලා කයින් ක්‍රියා කළාට පස්සේ ආනන්තරී පාපකර්මයක් සිද්ධ වුණාට පස්සේ ආයේ කොහොමනම් පිළියම් කරන්නද? ඊට පස්සේ ඒ තමන් කරගත්ත කර්මයේ විඳවන්න සිද්ධ වෙනවා. නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළා ඒ අපේ හිත ඇතුලේ හටගන්න මේ බරපතල අකුසලෙ මේක දුරු කරන්න නම් එක ක්‍රමයක් කියනවා, අසති යමනිසිකාරා. ඒ සිදුවීම හෝ ඒ පුද්ගලයා හෝ ඒ කිසිවක් සිහි කරන්න හොඳ නැහැ. මෙනෙහි කරන්න හොඳ නැහැ. ඒක අමතක කරලා දානවා. හිතට එනකොට වෙන එක හිතලා ඒක අමතක කරලා දානවා. එතකොට එහෙම අමතක කරොත් එහෙම මේ ඒ අමතක කරන්න දවසින් දවස සමහරට අද අපිට මේ අමතක කරන්න පුළුවන් වෙන්නේ ටික වෙලාවයි. දවසේ ගොඩාක් වෙලාවක් ඒක හිතේ හිටිනවා. චූටි වෙලාවක් ඒක අමතක කරලා ඉන්නවා. නමුත් ඊළඟ දවසේ සමහරට ඊට වැඩි ටිකක් වෙලා ඒක අමතක කරලා ඉන්න පුළුවන්. ඉවසීමෙන් මේක මෙයා කරගෙන ගියොත් එහෙම මෙයාට මේ දවස් කීපයක් ගත වෙනකොට ඒ සිදුවීම එහෙම පිටින්ම අමතක කරලා දාන්න පුළුවන්කමක් තියෙනවා.
එතකොට අමතක කළ දැම්මොත් තමන්ගේ ප්‍රශ්නේ ඉවරයි එතනින්. බුදුරජාණන් දේශනා කළා ඒවන් තස්මින් පුද්ගලී ආඝාතෝ පටිවිනී තබ්බෝ. ඕන් ඔය විදිහට කටයුතු කළොත් ඒකත් මේ තරහ දුරු වෙලා යන්න තියෙන එක ආකාරයක් කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කළා යස්මින් භික්කවේ පුද්ගලී ආඝාතෝ ජායේත. මහණෙනි යම් විදිහකින් පුද්ගලයෙක් කෙරෙහි මේ කිපුණු සිත හටගත්තොත් එහෙම ඒ වෙලාවට හිතන්න කියනවා කම්මස්ස කතා තස්මින් පුද්ගලී අදිට්ඨා තබ්බා. ඒ වෙලාවේ ඒ ගැන හිතන්න කියනවා මේ හැම දිනාම කර්මීනේ සෝකී කරගෙන ඉන්නේ කියලා හිතන්න කියනවා. ඔව් ඒ කොහොමද හිතන්න කියන්නේ කම්මස්සකෝ අයමායස්මා මේ පුද්ගලයා කර්මීනේ සෝකී දේ කරගෙන ඉන්නේ තමන්ගේ දේ කරන් ඉන්නේ කරන දේනේ කර්මීනේ කම්ම දායාදෝ මෙයාට ලැබෙන දායාදේ කර්මීනේ කම්ම යෝනි මෙයා උපදින තැන තීරණය කරන්නේ කර්මීනේ කම්බන්දු මෙයාගේ ඥාතියා වෙන්නේ කර්මේනි. කම්ම පටිසරණෝ මෙයාට පිළිසරණ පිණිස පවතින්නේ කර්මේනි. යං කම්මං කරිස්සති කල්යාණං වා පාපකං වා. මෙයා හොඳක් කරොත් ඒක මෙයාට තියෙයි. මෙයා අයහපතක් කරොත් ඒක මෙයාට තියෙයි. ඒක මට ප්‍රශ්නයක් නෙවෙයි කියලා ඒක අතාරිනවා. එතකොට තමන්ගේ පැත්තෙන් තියෙන ප්‍රශ්නේ ඉවරයි. අපි එහෙම නෙවෙයි කරන්නේ සාමාන්‍ය ලෝකෙ මිනිස්සුනේ. මේ ජීවිතේදීම මේක විසඳලා දාන්න කල්පනා කරනවා. ඉතින් මේ රණ්ඩු දබර කරගෙන තමන් කර්ම ගොඩාක් හදා ගන්නවා. ඒ වෙනුවට මේ නුවණින් කල්පනා කරන්න කියනවා. මේ කර්මීනි හැම කෙනෙක්ම සුඛී දේ කරන් ඉන්නේ. කර්මී සුඛී කරගෙන ඉඳී මං මේකට කරන්න දෙයක් නෑ. මෙයා අභූතයෙන් නම් මට චෝදනා කරන්නේ. මෙයා මට නොතිබ්බ දෙයකින් නම් මයිත් එක්ක මේ කිපෙන විදිහට කටයුතු කරන්නේ. ඒ කරගන්න දේ එයාට තියෙයි. ඒක මට ප්‍රශ්නය නෙවෙයි කියලා ඒ කාරණේ අතහරින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. එතකොට ඔන්න ওই විදිහට අපි කටයුතු කළොත් බුදුරජාණන් වහන්සේ වදාලා ඒවන් තස්මින් පුද්ගලී ආඝාතෝ පටිවිනී තබ්බෝ. ඔන්න ওই විදිහට කටයුතු කරද්දී මේ හිත තුල හටගත් දේශේ සම්පූර්ණයෙන් දුර වෙලා යන්න ඒක අපට උදව් කරනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. එතකොට බලන්න මේ විදිහට අපි කටයුතු කරලා තිබුණොත් එහෙම අපිට පුළුවන් අපේ හිත ඇතුලේ හටගත් මේ දේශේ දුරු කරන්න. මේ දේශේ දුරු කරන්න බැරි වුණොත් මේ දේශේ අපි පිට කරනවා කොහෙන් හරි. ඇයි මේක හිත ඇතුලේ තියෙන එක මේ නිකන් තියෙන්නේ නේ නේ. දේශේ දුරු කරන්න කටයුතු කරන්නේ නැත්නම් එයා දේශේ වඩන්න කටයුතු කරනවා හිතින්. හිතේ ස්වභාවය තමයි හිතට ආපු අකුසලී ආයි කැරකි කැරකි මේකට පොහොර දෙනවා. ඒ පොහොර දෙනකොට අපිට හටගත්තේ සමහරට මුලින්ම දේශේ පොඩිවට වෙන්න පුළුවන්. ඒ පොඩිවට හටගත් දේශේ ටික ටික වැඩෙනවා. වැඩිලා ඒක දරුණු එකක් බවට, බද්ධ වෛර බවට අවසානේ පත් වෙනවා. ඒ පත් වෙනායින් පස්සේ යාට ආයේ තීරුම් කරන්නත් බෑ. ඊට පස්සේ යාට ඒක නවත්තන්න කියලා කිව්වට ඒක කරගන්නත් බෑ. ඇයි දේශේ විසින් යාගේ හිත කෙලෙසිලා. ඒ හිත කෙලෙසෙන්න කලින් තමයි අපිට තියෙන්නේ මේකට පිළියම යොදන්න. ඒ පිළියම තමයි අපිට තරහ හිතුවිල්ලක් ආවොත් අපි මොකද කරන්න තියෙන්නේ? එක්කෝ අපි ඒ කෙනාට මිත්සිත පතුරවනවා. ඒ මිත්සිත පතුරවනවා කියන එක ලේසියෙන් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒකට තියෙන්න ඕනේ තමන්ට හොඳ සිහියක්. ඒ සිහිය තියෙන්න ඕනේ තමන්ට අර මල්ලිකා දේවි අහනෝනේ. මල්ලිකා දේවි මේ කොසල් රජුරෝ දවසක් උඩුමහල් තලේ කල්පනා කරගෙන හිටියා. කොසල් රජුරෝ කල්පනා කර ඉන්නකොට කොසල් රජුට හිතුණා මේ ලෝකේ මට ප්‍රියම දේ මොකක්ද කියලා හිතුණා. ඒක කොසල් රජුට හිතලා බැලුවා මට ප්‍රියම මේ රාජධානියද? නැහැ. ඊළඟට මට ප්‍රියම මගේ බිසවද? ඒත් නැහැ. මට ප්‍රියම අනාපම මගේ දියණියද? ඒත් නැහැ. ඒක කොසල් රජුට හිතුණා මට ගොඩාක්ම ප්‍රියම අනාප මාවනේ කියලා හිතුණා. එතකොටම මල්ලිකා බිසව එතෙන් එනවා. මල්ලිකා බිසුවකින් ඇහුවා මල්ලිකා ඔයාට මේ ලෝකේ ඔයාට වඩා ප්‍රිය කෙනෙක් ඉන්නවද? එතකොට මල්ලිකා බිසුව කල්පනා කරලා කිව්වා රජතුමනි මටත් වඩා ප්‍රිය කෙනෙක් නම් මේ ලෝකේ තව නෑ. දැන් කොසල් රජුන් හරි සතුටුයි මට හිතිච්ච එකම මල්ලිකාට හිතුණානේ. එතකොට ඔන්න බුදුරජාන් වහන්සේ ගාවට යනවා. ගිහිල්ලා වන්දනා කරලා කියනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ ලෝකේ මේ තමාට වඩා ප්‍රිය
තව කෙනෙක් ඉන්නවද කියලා ඇහුවා. බුදුරජාණන් වහන්සේ වදාළ රජතුමනි, හාත්පස සිසාරා විමසලා බැලුවත් තමන්ට තමා වඩා වෙන ප්‍රිය කෙනෙක් ඇත්තේ නැහැ කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. එතකොට අපිට ප්‍රිය මනාපම කවුද? අපි හැබෑවටම අපිට ප්‍රියමනාප අපි. අපිට අපි ප්‍රියමනාප හින්දා තමයි මේ ලෝකේ තියෙන හැම දෙයක්ම අපි මේ එකතු කරන්නේ. අපි අපිට ප්‍රියමනාප හින්දා අපිට සැප ලබන්න මේ ලෝකේ තියෙන හැම දෙයක්ම අපි එකතු කරගන්නවා. සල්ලි මුදල් හරි හම්බ කරනවා, ඉඩ කඩම් ගන්නවා, දීපල ගන්නවා, ඇඳුම් පැළඳුම් ගන්නවා, අඹ දරුවෝ එකතු කරගන්නවා. මේ ඔක්කොම තමන්ගේ සැපේ උදෙසා. එතකොට එතන තියෙන්නේ තමන් සැප කැමති බව. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ මේ ලෝකේ හාත්පස සිසාරා බැලුවත් අපිට අපිට වඩා ප්‍රිය කෙනෙක් නැහැ. නමුත් මේ ලෝකේ මිනිස්සු ප්‍රිය වූ තමන්ට කෙසේද සැලකිය යුත්තේ කියලා හරියට දන්නේ නැහැ. ඒ නිසා මේ අපි අපිට හැබෑවටම ප්‍රියයි නම් අපි කළ යුතු වටිනාම දේ තමයි අපිව අයහපතේ යොදවන්න නොදීම. අපිම අපිව ආරක්ෂා කර ගැනීම. එතකොට අපි ওই අයහපතේ යොදවන්න තියෙන බලවත් අකුසලයක් තමයි මේ දේශය කියලා කියන්නේ. එතකොට මේ දේශය ගැන හොඳ කල්පනාවකින්, නුවණැති කෙනෙක් විදිහට හොඳ කල්පනාවකින් ඉන්න ඕන තමන් තමන්ගේ හිත ගැන. තමන්ගේ හිතේ හටගන්න දේවල් වලින් තමයි තමන්ගේ කය වචනෙන් සිදු කරන දේ තීරණය කරන්නේ. ඒ නිසා තමන්ගේ හිතේ හටගන්නේ මොකක්ද කියලා නිතර අපි සිහියෙන් ඉන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි අලුත් වාහනයක් ගත්තොත් ඒ වාහනේ අලුතෙන් පාරට දාලා අපි පරිස්සමෙන් අරන් යන්නේ ඒ වාහනේ. එතකොට අපිට ඒ වාහනේ ගැන නිතර සිහියක් තියෙනවා, මේ වාහනේ හප්ප ගන්න, හූර ගන්න හොඳ නැහැ කියලා. එතකොට ඒ වාහනයක් කියලා කියන්නේ කැඩිලා පිඳිලා විනාශ වෙලා යන දෙයක්. ඒ වාහනයක් ගැන තියෙන කල්පනාවවත් අපිට අපි ගැන තියෙන්න ඕනේ. එතකොට තමන්ගේ හිත ගැන තමන් විමසිල්ලෙන් ඉන්නවා නම් මේක ඇතුලේ මොනවද හටගන්නේ කියලා ඕන් අපිට දේශේ හටගත්ත ගමන් අහුවෙනවා. මට තරහ ගියා. ආන්න එතකොට ඒ තරහ ගිය ගමන් අපිට පුළුවන් පිළියම යොදන්න. මේකට යොදන්න තියෙන පිළියම අයින මම මේ කෙනා ගැන තරහ හැරම් මට වැඩ නෑ. ඒ නිසා මේ පුද්ගලයා සුවපත් වේවා කියලා ඕන් අපි මෙත්සිත වඩන්න ඒ වෙලාව ගන්න පුළුවන්. නමුත් ඕන් අපිට තරහ ගිල වචනයක් කියුණා. එතකොට අපි ප්‍රමාදයි. දැන් ඕන්න අර සුප්පබුද්ධ කුෂ්ඨ රෝගියා ගැන බහලති. කුෂ්ඨ මේ ඒ සුප්පබුද්ධ කුෂ්ඨ රෝගියාට ඒ කුෂ්ඨී ආත්ම භාව 500ක් ආවා කියනවා. ඒ කුෂ්ඨී ආවේ මහා දෙයක් නිසා නෙවෙයි. ඒක මහා දෙයක් නෙවෙයි කියලා කියන්නත් බෑ. නමුත් මෙයා මේ ඇතෙක් පිටේ නැගලා යනවා. ඒ කාලේ එයා රජ කෙනෙක්. රජ්ජුරුව එතා පිටේ නගර චාරිකාවේ යනකොට මිනිස්සු ඔක්කොම මොකද කරන්නේ? ඔළුව නවලා රජ්ජුරුවන්ට ආචාර කරනවා. රජ්ජුරුවන්ට ජය ගෝසා, ප්‍රීති ගෝසා නංගනවා. එතකොට රජ්ජුරුව මේකෙන් උද්දාමයටපත් වෙලා අර මේ ඇතා උඩ වාඩි වෙලා මේ රාජානුභාවයෙන් යනවා. එතකොට ඒ කාලේ තගරසිකී කියන පසේ බුදුරජාණන් වහන්සේ වැඩ හිටියා. දැන් මේ පසේ බුදුරජාණන් වහන්සේට කෙලෙස් දුරු කරපු උත්තමයෙකුට රජ කෙනෙක් ඒක රජ කෙනෙක් නෙවෙයි, රජවරු 100ක් ආවත් ඒක උන්වහන්සේට ප්‍රශ්නයක් නෙවෙයි. ඒ පසේ බුදුරජාණන් වහන්සේ පින්ඳ පාතේ කරගෙන පාත්‍රයේ සිවුරෙන් වහගෙන උන්වහන්සේ තෙමීට වඩිනවා. උන්වහන්සේ ඔළුව උස්සලාවත් අර රජුරුව දිහා බැලුවේ නැහැ. ඕන රජුරුව කිපුණා. මේ මාව ගණන් ගත්තේ නැහැ කියලා එකපාර කිපුණ රජුරුව. ඒ කිපිච්ච හිතින් මෙයාට එතනින් එහාට කල්පනා කරන්න දෙයක් තිබ්බේ නැහැ. ඇයි ධර්මයක් දැන් මේ බුදු කෙනෙක් පහළ වෙලා මේ විදිහට අපිට කියා දීපු නිසානේ අපි මේකේ භයානකකම දන්නේ නේ. එතකොට රජුරුව මොකද කරේ? කිපිච්ච හිතින් වචනයක් පිට කළා. කවුද මේ කුෂ්ඨයා කියලා කිව්වා. ඒක කිව්වේ සාමාන්‍ය කෙනෙකුට නෙවෙයි, නිකෙලස් කෙනෙකුට. එතකොට ඒ වචනේ යාගින් පිට නොවුණා නන්නේ. ඒ වචනේ මේ කවුද මේ කුෂ්ඨයා කියලා කිපුණු හිතින් පිට නොවුණා නම් එයාට කර්ම විපාකයක් සකස් වෙන්නේ නෑ. නමුත් ඒක පිට වෙච්චි නිසා කර්ම විපාකයක් සකස් වුණා. ඒ කර්ම විපාකේ ආත්ම භව 500ක් කුෂ්ඨය. ආත්ම භව 500ක් කුෂ්ඨ. එතකොට ඒ අර කියවිච්ච වචන නිසා ආත්ම භව 500ක් කහ කහ ඉන්න සිද්ධ වුණා. එතකොට බලන්න මේක සිද්ධ වුණයින් පස්සේ වළක්වන්න පුළුවන්කම නෑ. ඒ නිසා මේ සිද්ධ වෙන්න කලින් තමයි අපි මේකට පිළියම
අපි අපි කෙරෙහි අනුකම්පාවෙන් අපි අපිටම ආදරේ නම් අපි අපිටම ප්‍රියමනාප නම් අපි මේ දේ කරන්න ඕනේ. මොකද අපි මේ මනුස්ස ලෝකෙට ඇවිල්ලා මේ මනුස්ස ලෝකේ අපි අඩු ගානේ අවුරුදු 100ක්වත් ජීවත් වෙන්නේ නැහැ. අපි මේ මනුස්ස ලෝකේ ජීවත් මේ අවුරුදු 80කින් 70කින් අපි කවුරුත් මේ මනුස්ස ලෝකේ දාලා යන්න ඕනේ. ඒ යනකොට මේ මනුස්ස ලෝකේ තිබ්බ දෙයක් නිසා ප්‍රශ්නයක් හදාගෙන ගියොත් අපරාධේ. ඒ ප්‍රශ්න හැදෙන්න ගොඩාක් හේතු වෙන්නේ මේ ඉන්නේ මේ දේශේ. දේශේ නිසා සමාජයේ තියෙන ප්‍රශ්න ගැන මේ ඔබ හොඳට දන්නවා. දිනපතා රූපවාහිනියෙන් රේඩියෝ එකකින් මේ පත්තර වලින් ඔබට මේ දේශේ නිසා හටගත්ත මිනීමරුන් ගහමරා ගැනීම ඔබට ඕන තරම් දකින්න ලැබෙන ඇති. ඒ නිසා හොඳට තේරුම් ගන්න මේ අවුරුදු 60 70කට ජීවත් වෙන මේ අපේ ජීවිතේ ද්වේෂයක් නිසා කයින් වචනෙන් අකුසල් හදාගත්තුත් ඒ අකුසල් වල විපාක වෙන කෙනෙක් අපි වෙනුවෙන් විඳවන්නේ. ඒ අකුසල විපාක තමන්ම විඳවන්න සිද්ධ වෙනවා. ඒ විඳවන්න ගියපු කලට බුදුරජාණන් වහන්සේ දේශනා කළානේ කෙනෙකුට මේ බාලයාට අකුසල් විපාක දෙනකන් හිතෙන්නේ නැහැ කියනවා. මේ අකුසල විපාක කටුකයි කියලා. නමුත් යම් කලෙක අකුසල විපාක දෙන්න පටන් ගන්නකොට එයා දුකටපත් වෙනවා කියනවා. අහෝ අහෝ කියලා මේ අකුසල විපාක විඳව ගන්න බැරුව. ගුණාගේ පිටිපස්සෙන් කරත්තරෝ දෙනවා වගේ අපි කරන කියන අයහපත් දේවල් ඔක්කෝම අපි පස්සේ එනවා. ඒක මේ ලෝකේ තියෙන ධර්මතාවයක්. ඒ ධර්මතාවයෙන් මේ ලෝකේ කෙනෙකුට නිදහස් වෙන්න පුළුවන්කමක් නැහැ. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ කෙනෙක් හොඳට නුවණින් කල්පනා කරලා මේ සිත කය වචනේ පිරිසිදු කරන්න ඕනේ කියනවා. ඒ සිත කය වචනේ පිරිසිදු කරන්න තියෙන්නේ මේ අකුසල් වලින්. සිත කය වචනේ කිලිටි වෙන්නේ අකුසල් හේතු කරගෙන. එතකොට මේ සිතින් මේ අකුසල් අපිට දුරු කරන්න පුළුවන් වුණොත් අපිට මේ කය වචනේ පිරිසිදු කරන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා අපි හොඳට තේරුම් අරගෙන අපේ හිතේ තරහට ගන්න අවස්ථාව අපිට දැන් අපි අතීතය ගැන හිතලා පසුතැවිලා ඇති වැඩ නෑ. ඉස්සරහට අපිට ඕන තරම් ඉන්න පුළුවන් තරහ ඇති වෙන අවස්ථා. ඒ තරහ ඇති වෙන වෙලාවේ ඒ මොහොතේ සිහියෙන් ඉඳලා අපි තරහය හටගත්ත ගමන් එක්කෝ ඒ පුද්ගලයාට මෙත්සිත වඩන්න ඕනේ. එක්කෝ ඒ පුද්ගලයා කෙරෙහි කරුණාව වඩන්න ඕනේ. එක්කෝ ඒ පුද්ගලයා කෙරෙහි උපේක්ෂා සිත පිහිටවන්න ඕනේ. එක්කෝ ඒ පුද්ගලයා කෙරෙහි ඇතිවිච්ච සිද්ධිය අමතක කරලා දාන්න ඕනේ. එක්කෝ ඉතින් මේගොල්ලෝ හැමෝම කර්මයේ නිදායාද කරන් ඉන්නේ කියලා ඒ කර්මයේ ගැන හිතලා මධ්‍යස්ත වෙන්න ඕනේ. ඉතින් ඒ දේ අපිට කරගන්න පුළුවන් වුණොත් මේ අපිට දුක හදන බලවත් අකුසලයක් වෙන මේ දේශේ නිසා අපිට මේ අපේ ජීවිතයේ අරුබුදයක් හදාගන්න නැතුව සුවපත්ව ගත කරන්න පුළුවන්කම ලැබෙවි. ඉතින් ඒ නිසා මේ භාග්‍යතුන් වහන්සේ විසින් මහා කරුණාවෙන් දේශනා කරපු මේ ආගාත පටිවිණේ සූත්‍රය ශ්‍රවණය කරපු අපි සියලු දෙනාට මේ දේශේ දුරු කරගෙන ගෞතම බුදුරජාන් වහන්සේගේ උතුම් ශ්‍රී සද්ධර්මයේ පිහිට පිටිසන් ලබන්න වාසනාව ලැබිත්වා. සාදු සාදු සාදු.